i9 13 Gen RTX 4070 එක නියම ලැප්ටොප් එකක් ආවා නියම ප්‍රයිස් එකකට. අද අපි ගාව තියෙනවා MSI KATANA B13V ලැප්ටොප් එක. මේකේ නා Extreme Core i9 13900H processor එකක්. මේකේ improved hybrid core architecture එකක් එනවා cores 14ක් එක්ක. මේක perfect වෙන high demanding games වලට ඒ වගේම creators වලට. මේකේ ඉන්නේ RTX 4070 8GB graphic card එකක්. Nvidia ලා මේක design කරලා තියෙන්නේ AI powered Lovelace architecture එකත් එක්ක. මේක low latency and high FPS gaming වලට gamers ලාට ගොඩක් වැදගත් වෙනවා. මේකේ එනවා 144Hz IPS level lightning fast and ultra smooth display එකක්. මේකේ එනවා RGB fans ලට 4 zone RGB backlit keyboard එකක්. ගොඩක් හොඳ travel එකක් එක්ක. MSI ලා ගොඩක් specialize වෙන්නේ ඒගොල්ලන්ගේ cooling system එක පැත්තෙන්. මේ model එක ගත්තොත් මේකේ එනවා dual fan cooling system එකක් heat pipes 6ක් එක්ක. මේක ගොඩක්ම හොඳ cooling solution එකක්. මේකේ design build quality and feel එක ගත්තොත් අපිට තේරෙනවා මේක ගොඩක් හොඳ premium materials වලින් build කරලා තියෙනවා. ඒ වගේම මේක durability පැත්තෙන් ගොඩක් හොඳ ලැප්ටොප් එකක්. මේකේ දකුණු පැත්තේ ports එක ගත්තොත් මේකේ එනවා 3.1 USB port එකක්. ඒ වගේම 2.0 USB port එකක්. මේකේ වම් පැත්තේ ports එක ගත්තොත් මේකේ එනවා Ethernet port එකක්, HDMI port එකක්, Type C port එකක්. ඒ වගේම තවත් USB 3.1 port එකක්. ඒ වගේම තවත් 3.5mm jack port එකක්. මේ වගේ extreme high end laptops ගන්න හිතන් ඉන්නවා නම් ඔයගලන් Unity Plaza එකේ වෙන තැන් වලට යන්න එපා. එන්න Winsoft එක.